නිවසේ පාවිච්චි කරන ඉතා හොඳම තත්ත්වයේ තියෙන මේ ත්‍රිරෝද රථය හදිසිම මුදල් අවශ්‍යතාවයක් නිසා ඉතා සාධාරණ අඩු මුදලකට විකුණනවා. මේ වාහනය ගැන සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරලා වාහනය ගැන මිල ගණන් ගැන වැඩි විස්තර දැනගන්න. ඔයාගේ ඉතා ඉක්මනින් විකුණා ගැනීමට තියෙන ඉඩමක්, නිවසක්, වාහනයක්, භාණ්ඩයක් හෝ සේවාවක් ගැන වගකීමක් සහිතව වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි සහතික ලත් පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. වැඩි විස්තර සඳහා www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. ඔබගේ පහසු වෙනුවෙන් දුරකථන අංකය සහ ලින්ක් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. QV කාණ්ඩයේ මේ ත්‍රිරෝද රථය තියෙන්නේ කන්තලේ 2009 අවුරුද්ද නිෂ්පාදනය ලංකාවේ මුල්ම ලියාපදිංචිය නිවසේ පාවිච්චි කරන වාහනය ඉතා හොඳම නඩත්තුවක් යටතේ මේ වාහනය පාවිච්චි කරනවා. 2025 අවුරුද්ද දක්වා ලයිසන් ඉන්ෂුරන්ස් තියෙනවා. ෆුල් ඉන්ෂුරන්ස් වාහනයක් මේ. එන්ජින්, බොඩි, පේන්ට් ඔරිජිනල්ම තත්ත්වයේ තියෙනවා. දිරුම් කිසිවක් නෑ. අලුත්ම බැටරි එක වොරන්ටි තියෙනවා. ඒ වගේම ඔරිජිනල් ටයර් ඉතා හොඳම තත්ත්වයේ තියෙනවා. කැනපි එක සීට් හොඳම තත්ත්වයේ තියෙනවා. අඩුපාඩු කිසිවක් නෑ. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නෑ. ඉතා ඔරිජිනල්ම හොඳම තත්ත්වයේ තියෙන වාහනයක්. හදිසි මුදල් අවශ්‍යතාවය නිසා බජාජ් මේ ත්‍රිරෝද රථයට මේ හිමිකරු කියන්නේ 9,50,000ක්. ඔයා කතා කරන්න මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ලී කිවිලි පොත්පත් ඔරිජිනල් මේ වාහනේට ඉතා ලේසියෙන්ම ලීසින් එකක් ගන්න පුළුවන්. ඔයාගේ අතේ ලක්ෂ දෙකහමාරක් වගේ තියෙනවා නම් ඉතිරි මුදල ලේසියෙන්ම ලීස් කරගන්න පුළුවන්. ඔයා දන්න ලීසින් ආයතනයක් එක්ක කතා කරන්න. මේ බජාජ් ත්‍රිරෝද රථය ගැන වැඩි විස්තර දැනගන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය 076 054 62 74 076 054 62 74 දැන්ම කතා කරන්න. ඉක්මනින් හොඳ වාහනයක් සොයාගන්න නිසාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.